සුබ දවසක්. අද ලොකු දේවල් මං ඔයාට කියන්නේ නෑ. පොඩි දෙයක් කියනවා. ඒ පොඩි දේ ඔයාට පුළුවන් වුණොතින් අද මම කියන විදිහට තේරුම් ගන්න. අදින් පස්සේ ඔයාලට සක්සස් වෙන එක අමාරු දෙයක් වෙන්නේ නැති වේවි. මේ වැඩේට ඔයාට ඕන වෙනවා YouTube එක. ඒ වගේම ඔයාට ඕන වෙනවා Google එක. හැබැයි අද ඔයා මුලින්ම YouTube එකට එන්න ඕන. YouTube එකට ඇවිල්ලා මම ඔයාට කීවර්ඩ් තුනක් දෙනවා සර්ච් කරන්න. පළවෙනි කීවර්ඩ් එක විදිහට ඔයා YouTube එකේ සර්ච් කරන්න ඕන. අද restoration සර්ච් කරන්නකෝ. සර්ච් කරන්න ඕනේ නම් නිකන් සර්ච් කරන්න නැත්නම් hashtag එකත් එක්කන් සර්ච් කරන්න. ඒ විදිහට සර්ච් කරාට පස්සේ එන වීඩියෝස් කොයි වගේද කියන දේ බලන්න. ඇවිල්ලා තියෙන වීඩියෝස් වලට කොච්චර views ප්‍රමාණයක් generate වෙලා තියෙනවද කියන දේ බලන්න. ඒ වගේම තමයි මේ විදිහට search කරාට පස්සේ එන වීඩියෝස් කරලා තියෙන channels ඕනේ channel එකක් open කරලා බලන්න. channels open කරලා බලන්න ඒ channels කොයි තත්ත්වෙද තියෙන්නේ කියන දේත් ඔයා බලන්න. ඒ ටික විතරයි කරන්න ඕන. මං කිව්වේ පොඩි දෙයයිනේ කරන්න. යන්න YouTube එකට ගියා search කරා මුලින්ම restoration. restoration කියලා නිකන් search කරන්න කැමති නම් නැත්නම් search කරන්න hashtag එකත් එක්ක. එන videos ටික බලන්න. ඒ විදිහට videos කරලා තියෙන channel කීපයක් open කරලා බලන්න. කොයි විදිහේ තත්වයකද තියෙන්නේ කියන දේ. ඊට පස්සේ නැවත YouTube එකට යන්න. නැවත YouTube එකට ගිහිල්ලා දෙවෙනි keyword එක විදිහට ඔයා search කරන්න ඕන recipes කියලා. recipes කියලා ඕනේ නම් නිකන් search කරන්න නැත්නම් hashtag එකත් එක්කන් search කරන්න. ඒ විදිහට search කරාට පස්සේ එනවනි videos. ඒ videos කොයි වගේවද කියන දේ බලන්න. තියෙන videos වලට කොච්චර views ප්‍රමාණයක් generate වෙලා තියෙනවද කියන දේ බලන්න. ඒ වගේම තමයි ඒ videos කරන ඕනම channel එකක් open කරලා analyze කරලා බැලුවට කමක් නැහැ. ඒ channels වල කොයි විදිහේ තත්ත්වයක්ද තියෙන්නේ කියන දේ ඔයා බලන්න. ඒ දෙවෙනි keyword එක. තුන්වෙනි keyword එක විදිහට ඔයා search කරන්න ඕන YouTube එකේ ASMR search කරන්නකෝ. ඒක hashtag එකත් එක්කන් හෝ නිකන් search කරන්න පුළුවන්. search කරාට පස්සේ එනවනේ result එකක්. එන result එක කොයි විදිහේද කියන දේ ඔයා බලන්න. ඒ result එක ඇතුළේ එහෙම නැත්නම් ඒ videos create කරලා තියෙන channel කීපයක් open කරලා බලන්න. ඒ channels වල තියෙන videos වලට කොච්චර views generate වෙලා තියෙනවද? ඒ වගේ කොච්චර subscribers ප්‍රමාණයක් gain කරලා තියෙනවද? keyword තුනක් මම කිව්වා. පළවෙනි keyword එක restoration. දෙවෙනි keyword එක recipes. තුන්වෙනි keyword එක ASMR. keyword තුනයිනේ. keyword තුන මම YouTube එකේ search කරනවා වගේම ඔය keyword තුන මම වෙඩයිQ වල search කරනවා. පළවෙනි keyword එක restoration. restoration කියන මෙන්න මේ keyword එකේ overall score එක. ඒ වගේම තමයි ඔයාලට පේනවා ඇති මෙන්න මේ keyword එක මේ time එකේ rising mood එකේ තියෙන. ඒ කියන්නේ මේ keyword එක ගොඩක් කට්ටිය search කරනවා trending වෙන keyword එකක්. trending වෙන keyword එකක් වගේම YouTube එක ඇතුලේ restoration කියන මෙන්න මේ keyword එකට related වෙන. එහෙම නැත්නම් machine terms අපි analyze කළොත් බලන්න පුළුවන් machine terms. ඔයාලට පේනවා ඇති restoration කියන keyword එකට අදාළ වෙන machine terms බැලුවට පස්සේ හැම එකක්ම මෙන්න මේ rising model එකේනේ තියෙන්නේ. ඔව් rising model එකේ තියෙනවා. competition එකත් ගොඩක් ඒ වගේ අඩුයි. overall score එකත් හැම එකම වගේ 60කට වඩා වැඩි. ඔන්න YouTube එකේ keyword analysis එකේ තත්ත්වය. ඒ වගේම ඒ පළවෙනි keyword එක restoration. දෙවෙනි keyword එක recipe. recipe කියන keyword එක මෙන්න YouTube එකේ keyword analysis එක. ඒ වගේම තමයි machine terms දිහා බැලුවට පස්සේ මෙන්න මේ keyword එකට related වෙන machine terms. recipes වල variation කිව්වත් හරි. variation keyword analyze කරලා බැලුවොත් ඒ වගේත් ලොකු search volume. ඒ වගේම competition එක ගත්තට පස්සේ medium low කියන competition එකක් තමයි තියෙන්නේ. overall score එකත් 60ට වඩා වැඩි keyword තියෙන්නේ. ඒ වගේම ගොඩක් keyword මේ time එක ඇතුලේ rising model එක ඇතුලේ තමයි තියෙන්නේ. ඒ කියන්නේ weekly change එක up වෙලා තමයි තියෙන්නේ. weekly change එක up වෙලා තියෙන situation එක overall score එක ගත්තට පස්සේ recipes වලත් හොඳ overall score එකක් තියෙනවා. ඒ වගේම තමයි තුන්වෙනි keyword එක ASMR කියන මෙන්න මේ keyword එක. ඔයාලා බලන්න පුළුවන් ලොකු search volume එකක්. ඒ වගේම machine terms දිහා බැලුවට පස්සේ ඔයාලට පේනවා ඇති මේකේ තියෙන terms වලට ඇවිල්ලා තියෙන search volume. එතකොට මේකෙන් ඔයා ගන්න ඕන overall idea එක මම මේ keyword
3 ඇතුලේ ඔයාට පුළුවන් වුණොතින් YouTube එකට එන්න. රිස්ටෝරේෂන් වෙන්න පුළුවන්, රෙසිපීස් වෙන්න පුළුවන්, ASMR මෙන්න මේ කැටගරීස් වලින් ඔයාට YouTube එකට එන්න පුළුවන් වුණොතින් කීවර්ඩ් ඇනලයිස් එක කරලා පෙන්නවා. මම කිව්වා ඔයාට සර්ච් කරලා බලන්න. සක්සස් වෙන්න තියෙන පොටෙන්ෂියල් එක මාරම වැඩි නිච් 3ක් තමයි මම ඔයාට කිව්වේ. ගිහිල්ලා බලන්න. ගිහිල්ලා බලලා ඔයාට ඕනේ කියලා හිතනවා නම් YouTube channel එකක් කරන්න, online business එකක් කරද්දී මම හැමදාම recommend කරේ අනිවාර්යෙන් start කරන්න ඔයාගේ YouTube channel එක. YouTube channel එකක් start කරද්දී මෙන්න මේ categories 3න් ඔයාට පුළුවන් වුණොත් එකක් හෝ තෝරගෙන වැඩේට එන්න. සක්සස් වෙන්න තියෙන පොටෙන්ෂියල් එක පුතේ ගොඩක් වැඩි. ඒ නිසා තමයි ගිහිල්ලා බලන්න කිව්වේ. ගිහිල්ලා බලලා තීරණය කරලා වැඩේ පටන් ගන්න තීරණය කළොතින් පටන් ගන්න පුතේ සක්සස් වෙන්න පුළුවන් ඔයාලා ඕනම කෙනෙකුට. ඒ නිසා ඒ YouTube එක ඇතුලේ මේ විදිහටම සක්සස් වෙන්න පුළුවන් වගේම Google එකට ඇවිල්ලා මම ළඟදිත් කිව්වා. Google එකට ඇවිල්ලා ඔයා සර්ච් කරලා බලන්න recipes කියන keyword එක recipes කියන keyword එක search කරලා එන ඕන website එකක් open කරලා බලන්න, analyze කරලා බලන්න, ඒ වගේ social media analyze කරලා බලන්න. හැම පැත්තෙම success නම් success වෙන්න ඕනේ නම් blog එකක් කරන්න ඕනේ. ඒ මගේ දෙවෙනි recommendation එක. පළවෙනියට YouTube එකට එන්න ඕන. සක්සස් වෙන්න ඕනේ නම් මම දෙවෙනියට රෙකමන්ඩ් කරලා තියෙන තමන්ගේ බ්ලොග් එක. බ්ලොග් එක කළොතින් ඇඩ් රෙවෙනියු එක ජෙනරේට් කරන්න පුළුවන් එන විසිටර්ස්ලත් එක්ක. ඒ වගේම තමයි හරි කැටගරිය තෝරගෙන සෝෂල් මීඩියා ටික හරියට perform කළොතින් සෝෂල් මීඩියා තුල ඉන්කම් ජෙනරේට් කරන්න පුළුවන්. වගේම බ්ලොග් එක ඇතුලේ ලොකු ඉන්කම් ජෙනරේට් කරන්න පුළුවන් as affiliate, as ad revenue එක. ඒ වගේම තමයි බ්ලොග් එකක් ඇතුලේ KDP ඉන්කම් එකක් ජෙනරේට් කරන්න පුළුවන් opportunity available. මම කියන්නේ ඔව් ඔයාට තීරණය කරන්න පුළුවන්. recipes කියන keyword එකේ Google keyword analyze එක කරලා බලන්න පුළුවන්. recipes කියන keyword එකේ variation keyword analyze එක කරලා බලන්න පුළුවන්. low competition keyword ටික analyze කරලා බලන්න පුළුවන්. හැබැයි මේ හැම keyword එකකටම ලොකු search volume එකක් available. ඔයා ඇවිල්ලා ඉන්නේ success වෙන්න. මම දන්නවා මේ වෙද්දින් ඔයා SL online pro channel එකත් එක්කන් එහෙම නැත්නම් මගෙත් එක්කන් ලොකු කාලයක් ඉන්න කෙනෙක්. හැබැයි කොච්චර කාලයක් ඉන්දිය කෙනෙක් වුණත් පුතේ වැඩක් නෑ. ඔයා මේ වෙද්දිනුත් ඔයාගේ YouTube channel එක 2026 start වෙලා තියෙනවා. 2026 start වෙලා තියෙන time එක වෙද්දිනුත් ඔයාගේ YouTube channel එක කරන්නේ නැත්තම් මේ වෙනකන් ගිහිල්ලා analyze කරලා බලන්න මේ categories තුනත් එක්කන් ඔයා approach කළොතින් ලේසියෙන් content create කරන්න පුළුවන්. ඒ වගේම ලේසියෙන් සක්සස් වෙන්න තියෙන පොටෙන්ෂියල් එක ගොඩක් වැඩි නිචස් 3ක් තමයි මම ඔයාලට කිව්වේ. ඒ වගේම තමයි මේ වෙද්දිනුත් ඔයා ඔයාගේ බ්ලොග් එක ලොන්ච් කළා නැත්නම් ලේසියෙන්ම ගොඩ දාගන්න පුළුවන් ලස්සන නිච් එකක් තමයි මෙන්න මේ recipes කියන්නේ. තීරණේ ඔයාට බාරයි. ඕනේ සක්සස් වෙන්න නම් ඕනේ සල්ලි හොයන්න නම් මම කියනවා YouTube channel එකක් අනිවාර්යෙන් start කරන්න. මම කියනවා අනිවාර්යෙන් තාමත් ඔයාගේ බ්ලොග් එක ලොන්ච් කරලා නැත්නම් ඔයාගේ බ්ලොග් එක ලොන්ච් කරන්න ඔය දේවල් ඔයා කරද්දින් ඒවා කරන්න තේරෙන්නේ නැත්නම් YouTube channel එකක් කරන විදිහ මෙතන A to Z available. ඒ වගේම තමයි බ්ලොග් එකක් කරන විදිහ මෙතන A to Z available. හැම දෙම දීලා තියෙන්නේ පුතේ. මොකද මම යන්නේ process එක. දන්නේ නැත්නම් වීඩියෝ එකේ description එකේ තියෙන මේ master courses වලට join වෙන link එක. ඒ link එකෙන් ගිහිල්ලා දන්නේ නැත්නම් join වෙන්න පුළුවන්. මගේ process එකේ මම හැමදාම recommend කරේ online business එකක් කරනවා නම් YouTube channel එකක් කරහල්ලා. ඒ මගේ පළවෙනි recommendation එක. දෙවෙනියට මම recommend කරා තමන්ගේ blog එක start කරන්න. තුන්වෙනියට මම recommend කරනවා selling වලට යන්න. selling වල concept තුනක් කතා කරලා තියෙනවා මේ වෙද්දී. පළවෙනි concept එක drop shipping, ඒ වගේම Amazon KDP, Alibaba import process එක මේ වෙද්දී මම කතා කරලා තියෙනවා. selling ළඟට මම recommend කරන්නේ social media stable කරන්නම ඕන. social media තියෙන ඕනම කෙනෙකුට සල්ලි හොයන්න පුළුවන්. process එක හරියටම දැනගෙන ඉන්න ඕන. process එක තමයි මේ වගේ කියලා දීලා තියෙන්නේ. ඒ වගේම තමයි social media stable කරනවත් එකම freelancing වලට යන්න ඕන. ඒ වගේම මේ step එකේදී 5 up වල වැඩ කරන්න ඕන. ඒ වගේම තමයි මේ step එකට එද්දිනුත් skill නැත්තම් skill develop කරන්න ඕන. skill ඕනේ සල්ලි හොයන්න. skill අතරට Illustrator, Photoshop, WordPress, video editing, SEO, Excel මේ වෙද්දි මේ skill ටික මම ඔයාලට A to Z learn කරන්න opportunity දීලා තියෙනවා. ඒ වගේම cryptocurrency වල part එකක් NFT හරහා සල්ලි හොයන විදිහත් කියලා දීලා තියෙනවා. මම කියන්නේ ලොකු දේවල් කරන්න ඕනේ නෑ. දන්නව නම් කරන්න.
දන්නේ නැති ඕනම කෙනෙකුට ඩිස්ක්‍රිප්ෂන් එකේ තියෙන ඩිස්කවුන්ට් ලින්ක් එකෙන් ගිහිල්ලා මෙන්න මේ මාස්ටර් කෝසස් වලට ජොයින් වෙලා දන්නේ නැති දේවල් ලර්න් කරන්න පුළුවන්. මේ මාස්ටර් කෝසස් වලට ජොයින් වෙද්දී ඔයාලට හම්බ වෙනවා ලයිෆ් ටයිම් ඇක්සස්, ඒ වගේම ලයිෆ් ටයිම් WhatsApp සපෝට් එක, ඒ වගේම තමයි 100% ගැරන්ටියක් හම්බ වෙනවා. මෙන්න මේ ඒරියාස් ලර්න් කරලා එන්න මේ ෆීල්ඩ් එකට අනිවාර්යෙන් මං ඒ ෆීල්ඩ් එක ඇතුලේ සක්සස් කරනවා ඔයා. ඕනේ සක්සස් වෙන්න නම් මං හිතන්නේ මේක තමයි හොඳම තැන. ඒ විතරක් නෙමෙයි කරන්න ඕන දේ තේරෙන්නේ නැත්නම් කරලා හිර වෙලා ඉන්නවා නම් පර්සනල් ට්‍රේනින් ප්‍රෝග්‍රෑම් එක අවైలබල්. ඕනම කෙනෙකුට පර්සනල් ට්‍රේනින් ප්‍රෝග්‍රෑම් එක කරා පර්සනල් ට්‍රේනින් එකක් ගන්න පුළුවන්. ඒ ඔපචුනිටිස් ගන්න මේ හැම එකටම ඇක්සස් කරන ලින්ක් එක මේ වීඩියෝ එකේ ඩිස්ක්‍රිප්ෂන් එකේ අවైలබල් කියන දේ ඔයාලට මතක් කරනවා. දන්නේ නැත්නම් පුතේ එතනින් ලර්න් කරලා තාමත් YouTube channel එක ස්ටාර්ට් කරලා නැත්නම් YouTube channel එක ස්ටාර්ට් කරන්න. තාමත් blog එක launch කරලා නැත්නම් success වෙන්න ඕනේ නම් සල්ලි හොයන්න ඕනේ නම් blog එක launch කරන්න. ඔය වැඩ කරද්දී තවත් ප්‍රශ්න තියෙනවා නම් මේ වීඩියෝ එකේ කමෙන්ට් කරන්න. නැත්නම් ඕන වෙලාවක මට ඩිරෙක්ට් මැසේජ් එකක් දාලා අහන්න. මම ඔයාලට සපෝට් කරන්නම් හරියට ඔන්ලයින් බිස්නස් එකක් කරන්න. ඒ වගේම තමයි වීඩියෝ එක හරහා පොඩි හරි දෙයක් ගත්තා නම් channel එක subscribe කරලා තියාගෙන ඉන්න පුතේ. මං කතා කරන්නේ real online business real විදියටම. ඒ දෙත් එක්කන් අදට ගිහිල්ලා එන්නම් සියලු දෙනාටම සුබ දවසක්. මම හිතනවා ඔයා YouTube channel එක 2026 start වෙලා තියෙනවා. මේ අවුරුද්දේවත් පටන් ගනි. තාමත් පටන් අරන් නැත්තම්. ඒ වගේම මේ වෙද්දිනුත් ඔයාගේ blog එක start කරලා නැත්තම් blog එක start කරයි කියලා මම බලාපොරොත්තු වෙනවා. තීරණේ ඔයාට බාරයි. සියලු දෙනාටම සුබ දවසක්.